නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers ශ්‍රී ලංකාස් නම්බර් 1. එදින් ඔබ අපි කවුරුත් දන්නවා මේ වෙලාවේ ලංකාවම අලුත් ආණ්ඩුවක් පත් වෙනකම් බලාගෙන ඉන්නවා. ඒ වගේම මාලිමාවෙන් ගොඩක් කට්ටිය පාර්ලිමේන්තුවට යනකනුත් බලාගෙන ඉන්නවා. ලංකාව පුරාම කතා වෙන්නේ අන්න ඒ සීදිදාමය පිළිබඳවයි. මාලිමා ආණ්ඩුවක් තුලදී හොරු අල්ලන ක්‍රමවේදය කොහොමද නිසි ආකාරව කරන්න කියලා ගොඩක් කට්ටිය බලාගෙන ඉන්නවා. එදින ඔබ දන්නවාද බැසිල් රාජපක්ෂ කියලා කියන්නේ ලංකාවේ නොමැකෙන සටහනක්. බැසිල් රාජපක්ෂට තිබිච්ච ලොකුම නඩුවක් තමයි මල්වානේ ගෙදර නඩුව. මේක මගේ නෙමෙයි මේක බොරුවක් කියකිය පහුගිය දවස්වල දැඟුල. ගෝඨාභය රාජපක්ෂ බලයට පත් වීමත් සමග නඩු ගොඩකින් එයා නිදහස් වෙලා තියෙනවා. ඔයාලා හිතනවද මේ නඩු වලින් මෙයාට හැමදාම නිදහස් වෙලා ඉන්න හම්බෙයි කියලා? අනුර කුමාර දිසානායක ජනාධිපති වන්න කලින් නිරන්තරයෙන්ම මේ බැසිල්ගේ මල්වානේ නඩුව ගැන ගොඩක් ප්‍රශ්න කර තිබුණා. ඒ වගේම මාධ්‍ය ඉදිරියේදීත් මේ ගැන වැඩි වශයෙන් කතා බහ වෙමින් පවතුනා. මාලිමාවෙන් විශේෂ තීන්දුවක් දීලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේ රටේ යට ගියපු නඩු නැවතත් අරගෙන ඔවුන නැවතත් අධිකරණයට කැඳවනවා කියලා. ඒ වගේම බැසිල් රාජපක්ෂගේ මල්වාන නඩුවත් අධිකරණයේදී නැවතත් විභාග කරනවා කියලා. මේ දේවල් ගැන අපි හොඳ අවධානයෙන් බලාගෙන ඉන්නේ. මොකද රටේ සම්පත් නැවතත් අපිට අවශ්‍යයි. නැත්නම් මේ රට ගොඩනගන්න බෑ. රටින් පිට ගරන් ගිලා තිනවා ගොඩක් සම්පත්. ඒව නැවතත් රටට අවශ්‍යයි. ඒ වගේම මේ පහර දේශපාලුවන් සීලුම දේවල් නැවතත් රාජසන්ත කරගන්නවා කියලත් ආරංචි වෙනවා. ඉතින් අපි මාලිමා ආණ්ඩුව විශ්වාස කරනවා. මේ මල්වානේ ගෙදරත් නුදුරේදීම රාජසන්තක වෙනවා බබට අපිට නිසැකයි. ඉතින් ඔබටත් මේ ගැන සිතන අදහස පහතින් දක්වන්න අමතක කරන්න එපා. නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's number one computer solution.